මමත් කැමති නෑ ඉංග්‍රීසි සින්දුවල ඉංග්‍රීසි සීපදයක් කොට කියලා බැලුවත් හරියයි පරණ පාලි මිනිහන් සීපදයක් කියලා බලන කන්නේ කරවලයි රතහාලේ බතට යන්නේ කවදාද මව්පිය දකින්නට ළමයා ආ මං කිව්වනේ ඒ පාර සීපදයක් පටන් ගත්ත මාලේ ලව්වේ මේක මං කොහොමද ඔය ඉන්නේ ආ තමසේ මුදෙන් දෙව්වේ මේ සීපද කියන්නද නැත්නම් පාඩම් කරන්න තමසේලා තාත්තලා දෙමව්පිය වියදම් කරලා සල්ලි යවනවා මෙහෙන්න පාඩම් කරන්න කියන්නේ මෙතන ඉන්නේ සීපද කියන නෑ අංකල් ඔය පාඩම් ගන්න තමයි පාඩම් ඔය පාඩම් ගන්න හැකිනේ තාත්තාවම කියයි මේ කියන්නකම තාත්තා වීඩියෝ දානවා සින්දු කියනවා කියලා කියයි එහෙනම් මම පාඩම කියනවා work while you work play while you play that is the way to be happy and deep Work while you work. Play while you play. That is the way to be happy and gay. Gewal himiya ekka happenna happy and gay. Happy noka balanna mehata ewilla. Me paaye noka me me mentala ewilla noka balanna happy. Uncle me paaye. Me nikan inno ingreesi maathanna minihe. Happy and gay. Happy la balana oka kawuda he noka happy. ඒ ඔය මැතින් මේ මැතින් නෝ හැපෙන්නේ අනේ නෑ අංකල් මං එහෙම කියන්නේ නෑ අංකල් නෑ ඉංග්‍රීසියෙන් මොකද්ද ඔය කියන්නේ හැපියන්නේ
ಮಗನೇ ಹ್ಯಾಪಿ ಎಂಡಿ ಮಾತಾಡದೇ ಇರೋ ತಮಸೆಲ ತೋಡ ಇಂಗ್ಲಿಷ್ ಮಗ ದೆಲ ಕಿಯನ್ನಕ ತಮಸೆಲಗೆ ತಾತ ಆಪುವಮ ವ್ಯಾಡಿ ಹ್ಯಾಪಿ ಎಂಡಿ ಪ್ರಶ್ನೆ ಮುಖದ ಅರೆ ಯಾಪತ್ತೆ ಗೆಂಬಕ್ಕೆ ಹೊತ್ತಿರೋ ಹೌದು ಪಾಮರಿ ಆಯ್ತಿದ್ದಾರೆ ಯಾರು ದಿಂಡ ಪುಳ್ವಾಳು ಪ್ಯಾಟ್ ಪಾಕಟ್ ತುಂಗ ನಿದ್ದಾಳ ಕಾಮರಿ ಮೀ ಕಾಮ ಅದು ಯಾರಿದೆ ಮುಖದ ದಿನ ಕರೆದ ನಿಮಗದ ಕವಿ ಹಾಕ್ಯಾರ್ದಿಂದ ಸಿಂಧು ಹಾಕ್ಯಾರ್ದಿಂದ ಪಾಡಂ ಕರೆದಿಂದ ಬಾಡಿ ಅಂಡಂತಪ್ಪ ಮನುಷ್ಯ ಬೊಡ್ಲಮ್ಮಪ್ಪ ಅಂಡಂತದೇ ಅನ್ನೇ ನೀ ಅಪ್ಪ ಈಗ ಕಥಾ ಕರ ಬೇರೆ ಕಂಡು ಬೇರೆ ಆ ಬಿಡೋದೇ
ඇත්ත පහෙන් වැඩි ඇත්ත පහයි.